මේ one one සමානයි කෙනෙක් කියලා තියෙනවා. one one කියන්නේ එක. one කියන්නේ එකනේ. අපි දන්න 1 2 3 4 numbers හරි. one කියලා one එක සමානයි කෙනෙක්. කොහොමද ඒ කියන්නේ? මෙන්න මේම. I am one සුමින්ද. මම සුමින්ද කියලා කෙනෙක්. ඇත්තටම මගේ නමමයි. නමමයි ගත්තේ. I am one සුමින්ද. මේ මම සුමින්ද කියලා කෙනෙක්. දැන් කෙනෙක් එන්න විදිය ඔන්න බලමු. මම කියද්දි ආයි. හරිනේ? හරි. මේ සුමින්ද කියලා කෙනෙක් කියද්දි වෙනවා. මේ I am එතකොට එනවා. සුමින්ද I එක am නෙන්නේ මේ. හඳුන්වා දෙද්දි I එක am එන I am, she is, they are, we are, you are අන්නේ වගේ. I am. එතකොට I am සුමින්ද. මම සුමින්ද කියලා. එතකොට ඉතුරු වෙන්නේ කෙනෙක්. මේ එතකොට one සමානයි කෙනෙක්. හරි? one සමානයි කෙනෙක්. දැන් ඔයාලට ඕන over the phone කවුරු හරි යනවා. කවුද ඔයා? ෆෝන් එක ගන්න කවුද ඔයා? එතකොට කියන්න පුළුවන්. I am one. Your name. You. I am one සමන්. මම සමන් කියලා කෙනෙක්. From Candy. Candy වලගේ. එච්චරයි.